ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ අලුත් අවුරුදු කැවිලි මේසේ වීඩියෝ මාලාවේ තවත් එක වීඩියෝ එකක් සමග. අපි අද පෙති කැවුම් හදමු. පෙති කැවුම් හදන්නේ කොණ්ඩ කැවුම් මිශ්‍රණයෙන්මයි. මේ පෙති කැවුම් වලට හැඳි කැවුම් කියලත් කියනවා. කොණ්ඩ කැවුම් හදාගන්න අපහසු අයට ලේසියෙන්ම පෙති කැවුම් හදාගන්න පුළුවන්. කොණ්ඩ කැවුම් වලට වඩා අඩු වේලාවකදී හදාගන්නත් පුළුවන්. කොණ්ඩ කැවුම් හදන වීඩියෝ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව ක්ලික් කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. දැන් අපි පෙති කැවුම් හදමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා කැවුම් මිශ්‍රණය. මේ මිශ්‍රණය හදන ආකාරය බලන්න කොණ්ඩ කැවුම් වීඩියෝ එක බලන්න. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මේ වගේ තාච්චියට තෙල් ටිකක් දාගන්න. ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. දැන් මිශ්‍රණයෙන් කෝප්ප කාලක් විතර මේ වගේ තෙල් එකට දාගන්න. දැන් පොඩි තෙල් හැන්දකින් තෙල් ලිහින්න. වටේ ටිකක් ඝන වුණාම මැද කූරකින් හිලක් හදා ගන්න. ඇතුළ තැම්බෙන්න ඕන නිසායි ඒ වගේ මැදින් සිදුරක් හදාගන්නේ. දැන් කැවුම් එකේ සිදුර තියෙන පැත්ත තෙල් යට තියාගෙන ඉන්න. එහෙම කරන්නේ ඇතුළ හොඳට තැම්බෙන්න ඕන නිසා. මේ වගේ ලස්සන පාටට ආවම තෙල් බේරලා ඉවත් කරගන්න පුළුවන්. දැන් අපි තව එකක් බලමු. නිතරම පිටි මිශ්‍රණය කවලම් කරගන්න ඕන.
අවුරුදු කැවිලි මේසය කැවුම් නැතිව සම්පූර්ණ වෙන්නේ නැහැ. ඉතින් කොණ්ඩ කැවුම් හදන්න අමාරු අයට පෙති කැවුම් හදලා අවුරුදු කැවිලි මේසය අංග සම්පූර්ණ කරගන්න පුළුවන්. ඔයාලත් මේ පෙති කැවුම් හදලා පවුලේ අය නෑදෑ හිතමිතුරන් සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.